ආදරණීය දරදරියනි ඔයගොල්ලෝ සියලු දෙනාම මම ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම සිසිර ඇකඩමි YouTube education channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම මම පිළිගන්නවා. ඉතින් දරුවනි ඔයගොල්ලන්ට මම එක දිගටම පාඩම් මාලාවක් වීඩියෝ ඉදිරිපත් කළා. ඉතින් අද දවසේ මම පොඩි වෙනසකටත් එක්කලා ඔයගොල්ලන් පුනරීක්ෂණය කරන්න ප්‍රශ්න පත්‍රයක් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් ඔයගොල්ලන්ට පසුගිය වසරකදී ලබා දුන් ප්‍රශ්න පත්‍රයක් සාකච්ඡා කිරීම සඳහායි සූදානම් වෙන්නේ. ඉතින් මම හිතනවා ඒක ඔයගොල්ලන්ට ඉතාමත්ම වැදගත් වෙයි කියලා. දෙවෙනි වාරයට නියමිත ප්‍රශ්න පත්‍රයක්. ඉතින් අපි බලමු මේ පළාත් පේපර් එකක් කොහොමද හැදුනේ කියලා. බලන්න පළවෙනි ගාන. පළවෙනි ගානේ තියෙන්නේ AB කියන්නේ සරල රේඛාවක්. ඒක තීරයක් රේඛාවකින් මෙන්න මේ විදිහට කැපිලා තියෙනවා. අපිට කියනවා ඒ වලගේ සොයලා දෙන්න කියලා. අපි දන්නවා සරල රේඛාව මත පිහිටි බද්ධ කෝණ දෙකක එකතුව අංශක 180යි. එහෙනම් අපිට පොඩි සමීකරණයක් ලියන්න පුළුවන්. A ධන 138 සමාන වෙන්නේ කීයටද? 180ට. A එකතු කිරීම 138 සමාන අංශක 180යි. එහෙනම් අපිට පුළුවන් A වලගේ ගන්න 180න් අඩු කරනවා කීයද? 138ක්. 180න් 138ක් අඩු කරනවා. 180න් 130ක් අඩු කරොත් කීයද? 50යි. තව 8ක් අඩු කරොත් අංශක 42යි. ඊළඟ බලන්න දෙවෙනි ගාන. චීතරෙදි මීටර් 3ක මිල රුපියල් 750යි. එහෙනම් මීටර් 3ක මිල රුපියල් 750යි. නම් එවැනි චීතරෙදි මීටර් 11ක මිල හොයන්නලු. එහෙනම් 3ක මිල රුපියල් 750 නම් අපි ඉස්සෙල්ලාම 1ක මිල හොයාගන්නවා. එතකොට 750 3ෙන් බෙදන්න ඕනේ. 1ක මිල හොයන්න. 750 3ෙන් බෙදුවාම කීයද? 750 3ෙන් බෙදුවාම කීයද? 250. රුපියල් 250. එහෙනම් 11ක මිල හොයන්න 250 ඒවා 11ක් බැලුවා නම් හරි. 250 ඒවා 11ක් බැලුවා නම් හරි නේද? බලමු 11 සරක් බිංදුව බිංදුවයි 11 සරක් 5 55න් 5 දැම්මා 5ක් ඉතුරුයි. 11 සරක් 2 22යි 22යි 5යි 27යි. රුපියල් 2750. ඊළඟට තුන්වෙනි ගාන 5 සමානයි 40 අනු x. මේ x වලගේ හිස් තැන පුරවන්න තියෙන්නේ. x වලගේ. එතන මේ අනුපාතයට සමානයි. බලන්න මොකද වෙලා තියෙන්නේ? මේ 5 40 වෙලා තියෙනවා. 3 කීයද වෙන්න ඕනේ කියලා තමයි හොයන්න ඕනේ. ඉතින් අපිට පේනවා 5 40 වෙන්න 5 වරක් 8 නේද? 40. එහෙනම් අපි අනිවාර්යෙන් මේ 3ත් 8ෙන් ගුණ කරන්න ඕනේ. 5 8ෙන් ගුණ වුණා නම් 3ත් 8ෙන් ගුණ කරන්න ඕනේ. 3 වරක් 8 කීයද එතකොට? 3 වරක් 8 24යි. ඒ කියන්නේ අපිට මේ x වලට උත්තරේ එනවා 24ක්. 3 ඒවා 8ක් බැලුවා නම් හරි. ඒ ලේසියෙන් මෙහෙම ගන්න පුළුවන්. නැත්නම් අපිට මේක තව විදිහකින් පුළුවන් වුණ මේ 5 මේ අනුපාතයේ භාගයක් ලෙස ලියනකොට 5 උඩ 3 යට. මේ විදිහට පුළුවන්. 5 උඩ 3 යට සමානයි 40 උඩ x යට. 40 උඩ x යට. දැන් ඔහොම සමීකරණයක් අරගෙන හදන්නත් පුළුවන්. මේ වගේ ලේසියෙන් හදන්නත් පුළුවන්. ඉතින් මේක හරස් ගුණිතය දැම්මම 5යි x සමානයි 40ව 3ක් නේද? හරස් ගුණිතය. 5යි x සමානයි 40ව 3ක් 120යි. එහෙනම් x සමානයි අපිට එනවා 5න් බෙදුවාම 24ක්. ඒ විදිහටත් අපිට උත්තරේ ගන්න පුළුවන්. ඉතින් පහසු විදියක් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න. රයිට්? අපි බලමු මුදල් පිළිබඳ පොඩි ගානක්. ජපාන යෙන් එකක්. ජපානයේ භාවිතා වන මුදල් ඒකකය යෙන්. ඉතින් ජපානයේ තියෙන එක yen එකක් ශ්‍රී ලංකා මුදලින් රුපියල්
172යි. ඊට පස්සේ කියනවා ජපාන යෙන් 12500ක් වූ රූපවාහිනී යන්ත්‍රයක මිල ශ්‍රී ලංකා රුපියල් වලින් කීයද? ඒ කියන්නේ 1 yen එකක් 172 නම් රුපියල්. එහෙනම් yen 12500ක් කියන්නේ අපි 12500 ගුණ කරන්න ඕනේ 1.72 නේ. රුපියල් වලට හරවන්න. තේරෙනවද? 12500 මේ 172කින් 172කින් චුට්ටක් ඉන්න. ජපානයේ yen එකක් ශ්‍රී ලංකා රුපියල් වලින් 1.72යි. 1.72යි නම් ජපානයෙන් 12500ක් වූ රූපවාහිනී යන්ත්‍රයක මිල ශ්‍රී ලංකා රුපියල් වලින් කීයද කියලා තමයි අහන්නේ. එතකොට අපි 12500 1.72න් ගුණ කරන්න ඕනේ. එතකොට දැන් අපි මේක ගුණ කරනකොට අපිට පුළුවන් මෙහෙම කරන්න. 12500 172න් ගුණ කරලා දශම ස්ථාන දෙකක් උත්තරයට තියන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ තව චුට්ටක් මේක ටිකක් අර අපි පොඩ්ඩක් මෙහෙම කරොත් එහෙම. දැන් මේකේ දශම තිත ස්ථාන දෙකක් පන්නන්න නම් 100න් ගුණ කරන්න ඕනේ. ඒකේ හින්දා මෙතන බිංදු දෙකකුත් තියෙනවනේ. එහෙනම් අපිට පුළුවන් මේක මෙන්න මෙහෙම කරන්න. 125 ගුණ කිරීම 100 කියලා 12500 ලියා ගන්නවා 125 ගුණ කිරීම 100 කියලා. එතකොට මේ 1.72 1.72 කොහොම තියෙනවා. දැන් අපිට පුළුවන් නේද මේ 100 මේ 100න් 1.72 ගුණ කරගන්න. එතකොට 100 මේ දෙක ගුණ කරාම අපිට පූර්ණ සංඛ්‍යාවක් ලැබෙනවනේ. එතකොට අපිට මේක ලියා ගන්න පුළුවන් 125 ගුණ කිරීම මේ දෙක ගුණ කරාම 172 කියලා. දැන් ඔන්න දශම ටික එතනින්ම නැති වෙලා ගියානේ. දැන් අපිට පුළුවන් 125 172න් ගුණ කරලා 172 125න් ගුණ කරලා අපිට පුළුවන් දැන් උත්තරේ ගන්න. අපි ගමු උත්තරේනේ. පස්සරක් දෙක 10න් බින්ද දැන් එකක් ඉතුරුයි. පස්සරක් අත 35යි 36යි 3ක් ඉතුරුයි. පස්සරක් එක 5යි 3යි 8යි. දෙවරක් දෙක 4යි දෙවරක් 7 14යි එකක් ඉතුරුයි. දෙවරක් එක 2යි 1යි 3යි. 2යි 7යි 1යි. 15ට එකතු කරාම 21500 රුපියල් 21500යි. රුපියල් 21500යි. හරිනේ. ඊළඟට අපි බලමු y වලගේ සොයන්නලු මේ රූප සටහනට අනුව. y වලගේ සොයන්න නම් අපිට පේනවා මෙතන සමාන්තර රේඛා දෙකක් තියෙනවා. එතන මොනවද මතක් වෙන්නේ? මොන කෝණද මේ රූපෙට අනුව මතක් වෙන්නේ? මේ බලන්න සමාන්තර රේඛා දෙක මේ C අකුරේ හැඩයක් තියෙනවානේ. C අකුර අනිත් පැත්තට හරවලා තියෙන හැඩේ. එහෙනම් අපි මෙතන හැදෙන කෝණය මිත්‍ර කෝණනේ. අපි හොඳට දන්නවා මිත්‍ර කෝණ දෙකක් එකතු කරාම අංශක 180යි. එහෙනම් y ධන 25ට තව 88ක් එකතු කරාම y ධන 25ට තව 88ක් එකතු කරාම මිත්‍ර කෝණ දෙක එකතු කරාම අංශක කීයද? 180යි. එතකොට අපි මේ දෙක එකතු කරගමු. 113යි. මේ ඔක්කොම අංශක ඊට පස්සේ y වලගේ ගන්න නම් 180ෙන් අඩු කරන්න ඕනේ 113. නේ 180ෙන් 110ක් අඩු කරොත් 70යි. තව 3ක් අඩු කරොත් 67යි. උත්තරේ අංශක 67යි. හරි නේද? මෙතන 1.72 හොඳේ. රයිට්. ඊළඟට අපිට තියෙන්නේ දර්ශක පිළිබඳව පොඩි ගානක්. 5යි A වල තුන්වෙනි බලය ගුණ කිරීම, 2යි B වල දෙවෙනි බලය ගුණ කිරීම, 3යි A වල දෙවෙනි බලය ගුණ කිරීම, 7යි B වල දෙවෙනි බලය. ඉතින් අපිට පේනවා සජාතීය පද තියෙනවා නේද? එක ජාතීය පද,
ඒ කියන්නේ මේ පාද සමාන එක යතිපද නෙමෙයි. පාද සමානේව තියෙනවා. මෙතන A වල බලය, මෙතනත් A වල බලය. මේක B වල, මේකත් B වල. ඉතින් එහෙමනම් අපිට පුළුවන් ඉස්සෙල්ලා මේ මුලට තියෙන ඉලක්කම් ඔක්කොම ගුණ කිරීම ලකුණුනේ තියෙන්නේ. මේ 5යි A වල 3වෙනි බලය අතරෙත් තියෙන්නේ ගුණ කිරීම. මේ හැම එකක්ම අතරේ තියෙන්නේ ගුණ කිරීම. එහෙනම් අපිට පුළුවන් 5 ගුණ කිරීම, 2 ගුණ කිරීම, 3 ගුණ කිරීම, 7 අරගන්නවා. ඊළඟට මෙතන A වල 3වෙනි බලය ගුණ කිරීම, A වල 2වෙනි බලය මෙතන මේ දෙක පාද සමානයිනේ. එහෙනම් දර්ශක දෙක එකතු කරනවා. මෙන්න මේ පද දෙකේ මේකේ. එතන A වල 3 A වල 2 ගුණ වුණාම එනවා A වල 5 වෙනි බලයක්. ඊළඟ මේවත් පාද සමානයි. B වල 2 වෙනි බලය B වල 2 වෙනි බලයෙන් ගුණ කරාම ඒ දර්ශක දෙක එකතු වෙනවා 2 2 4යි. B වල 4 වෙනි බලය. දැන් මේ ඉලක්කම් ටික ගුණ කරගන්නයි තියෙන්නේ. 4 3 21යි. 5 2 10යි. 21 වරක් 10 එතකොට 210යි. 210යි A වල 5 වෙනි බලයකුයි B වල 4 වෙනි බලයකුයි. ඉතින් අවසාන උත්තරේට අපි මෙතන ගුණ කිරීම ලකුණු නොදා ලියමු. ඊළඟට 7 වෙනි ගාන. පෘථිවියේ මුළු පෘෂ්ඨ වර්ගඵලය මෙන්න මේ විශාල සංඛ්‍යාවක්. අපි මේක කලාප වලට වෙන් කරොත් ඉලක්කම් 3න් 3ට මේ ඉලක්කම් 3 එක කලාපයක, මේ ඉලක්කම් 3 එක කලාපයක, මේ ඉලක්කම් 3 එක කලාපයක. ඒ කියන්නේ ඒකක කලාපයට ඉලක්කම් 3යි, දහස් කලාපයට ඉලක්කම් 3යි, මිලියන කලාපයට ඉලක්කම් 3යි. ඒ කියන්නේ 510 මිලියන 100,000 මේක කියනවා නම්. ඉතින් කොහොම හරි අපිට කියන්නේ මේ වගේ ලොකු සංඛ්‍යාවක් එහෙම කියන වඩා විද්‍යාත්මක අංකණයෙන් ලියාගත්තාම කියන්න පහසුයි. ඉතින් විද්‍යාත්මක අංකණයෙන් ලියන්න කියන්නේ මොකද්ද? සංඛ්‍යාවක් විද්‍යාත්මක අංකණයෙන් ලියනවා කියන්නේ 1ත් 10ත් අතර සංඛ්‍යාවක් සහ 10 බලයක් ඉන්න ඕනේ. 1ත් 10ත් අතර සංඛ්‍යාවකුයි 10 බලයකුයි. හරි. එතකොට මෙතන 1ත් 10ත් අතර සංඛ්‍යාව මොකද්ද? 1ත් 10ත් අතර කියන්නේ එතන 5යි දශම නේද එන්නේ. 1ත් 10ත් අතරනේ 5යි දශම ගානක් එන්නේ. එතන 5යි දශම 1.1. 5යි දශම 1.1 ගුණ කිරීම 10 කිවෙනි බලයද. අපිට මේ වගේ විශාල සංඛ්‍යාවක 10 බලය කීයද කියලා මතක තියාගන්න තියෙන්නේ කොහොමද? මෙතන ඔක්කොම ඉලක්කම් කීයක් තියෙනවද කියලා බලන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9ක් තියෙනවානේ. එතන ඉලක්කම් 9ක් තියෙනවා නම් අපි දර්ශකයට ගන්නෙ 9න් එකක් අඩු කරලා 8යි කියලා. තේරුණාද? මොකද අපි මෙතන එක දශමයක් තියලානේ තියෙන්නේ. කියන්නේ එක පූර්ණ සංඛ්‍යාවක් තියලානේ තියෙන්නේ. ඉතින් මේක අපි එක බලයක් මෙතන ඉලක්කම් 9 නම් අපි 8ක් දාන්නේ. තව දශම ස්ථාන 8යි මෙහාට පන්නන්න තියෙන්නේ. දැන් හරියට පහසුවෙන් මතක තියාගන්න. ඉලක්කම් 9ක් තියෙනවා නම් 8 දාන්න. ඉලක්කම් 7ක් තිබ්බනම් 6 දාන්නේ. තේරුණාද? රයිට්. ඊළඟට දර්ශක පිළිබඳ නැවත තියෙනවා. හොඳට බැලුවොත් මේ උඩ තියෙන බල තුනේම පාදය ඇවිල්ලා x. නේද ගුණ කරන්න තියෙන්නේ. එහෙනම් පාද සමානව ගුණ කරනකොට අපි දන්නවා දර්ශක ටික එකතු කරන්න ඕනේ. එහෙනම් උඩට x වල කිවෙනි බලය දෙන්නේ බලමු එකතු කරලා. ඍණ 2යි ඍණ 4යි ඍණ 6යි ඍණ 6යි ධන 6යි එකතු කරාම බිඳුවෙනි බලය. ඊට ඍණ 2යි ඍණ 6යි කියන්නේ ඒකෙත් පාද සමානයි. හොඳේ. එහෙනම් දර්ශක ටික එකතු කරමු. ඍණ 6යි ඍණ 2යි ඍණ 6යි එකතු කරාම ඍණ 8යි. ඒ ඍණ 8යි මේ ධන 8යි එකතු කරාම බිඳුවයි. ඒ කියන්නේ y වල බිඳුව. ඉතින් ඊට පස්සේ ශුන්‍ය ගුණය. දර්ශකයේ බිඳුව නම් පාදයේ මොකක් වුණත් කමන්නේ උත්තරේ එන්නේ 1යි. x වල බිඳුවෙනි බලයත් 1යි. y වල බිඳුවෙනි බලයත් 1යි. එක එකෙන් බෙදුවාම උත්තරය 1යි. දර්ශක නීති මතක් වුණාද? මෙතනදිත් දර්ශක නීති කීපයක් භාවිත වුණා නේ. හොඳට බලන්න මේ උදාහරණ දෙක. ඊළඟට 9 වෙනි ගාන. ධාරිතාවය ලීටර් 5ක් වූ භාජනයකින් දෙකෙන් එකක් පිරවීමට.
එතකොට මේ ධාරිතාවේ ලීටර් 5ක් තිබ්බට භාජනයේ සම්පූර්ණයෙන්ම පුරවන්නේ නැහැ. දෙකෙන් එකයි පුරවන්නේ. ඒකෙන් භාගයක් පුරවන්නේ. පිරවීමට ධාරිතාවේ මිලිලීටර් 50ක් වූ කෝප්පයකින්, ඒ කියන්නේ ධාරිතාවේ මිලිලීටර් 50ක් තියෙන කෝප්පයකින් කීවරක් දැමිය යුතුයි. එහෙනම් අපි ඉස්සෙල්ලම ටැංකියෙන් භාගයක් කොච්චරද කියලා හොයාගන්න ඕනේ නේද? ටැංකියේ ධාරිතාවේ ලීටර් 5නේ. ලීටර් 5 කියන්නේ මිලිලීටර් කීයද? 5000යිනේ. එහෙනම් භාජනයෙන් භාගයක් ප්‍රමාණය කියන්නේ 5000 බෙදීම 2 නේද? එතන කීයද? මිලිලීටර් 2500යි. ලීටර් 5යි කියන්නේ මිලිලීටර් 5000යිනේ. 5000 දෙකෙන් බෙදුවාම 2500යි. භාජනයෙන් භාගයක ප්‍රමාණය. එහෙනම් දැමිය යුතු වාර ගාන හොයන්න මේ 2500 ප්‍රමාණය මිලිලීටර් 50 කෝප්පකින් තමයි පුරවන්නේ. එහෙනම් අපිට පුළුවන් 2500 50න් බෙදා ගන්නනේ. 2500 50න් බෙදන්න පුළුවන්. ඒතර 255න් බෙදුවාම බිඳුව කපලා 255න් බෙදුවාම 50යි. නේ? එහෙනම් වාර 50ක් අපි 50 වාරයක් දාන්න ඕනේ කෝප්පේ. ඊළඟට පොඩි සමීකරණයක් තියෙනවා විසඳන්න. x වල විසඳන්න කියන්නේ x වල ගේනේ හොයන්න ඕනේ. x ට මොකද වෙලා තියෙන්නේ? x ගෙන් 3ක් අඩු වෙලා ඊට පස්සේ ඒක දෙකෙන් බෙදිලා අන්තිමේටම තමයි එකක් අඩු වුනේ. එහෙනම් අපි ඉස්සෙල්ලම අන්තිමේටම වෙච්ච එක තමයි අයින් කරන්නේ. ඍණ එක අපි ගෙනියනවා සමාන ලකුණෙන් එහා පැත්තට. ඍණ එක එහා පැත්තට ගෙනිච්චාම ධන එක වෙනවා. එතන මේ පැත්ත ඉතුරුනා මොකද්ද? ඔව්. ඊට පස්සේ දැන් මේ පැත්තේ ආවේ 6නේ. දැන් ඊළඟට අපි මොකද කරන්නේ? මේ 3ට ඉස්සෙල්ලා මේ දෙක ගෙනියන්න ඕනේ. මොකද x 3ක් අඩු වෙලා පස්සේනේ දෙකෙන් බෙදුනේ. එහෙනම් අන්තිමට වෙලා තියෙන්නේ දැන් දෙකෙන් බෙදිලා. එහෙනම් මේ දෙක එහා පැත්තට ගෙනියන්න. මේ දෙක එහා පැත්තට ගියාම ගුණ කිරීම 2 වෙනවා. මේ පැත්තේ ඉතුරුනේ මොකද්ද? x ඍණ 3. දැන් මේ පැත්තේ ආව 12ක් නේද? දැන් අපිට ඍණ 3 සමාන ලකුණෙන් එහා පැත්තට ගෙනියන්න පුළුවන් ධන 3යි කියලා. එතන මේ පැත්තේ ඉතුරු වෙන්නේ x. උත්තරේ එනවා x සමානයි කීයද? 15යි. ඔයගොල්ලන්ට මම සමීකරණ පිළිබඳව පුළුල් දැනුමක් මීට කලින් වීඩියෝක ලබා දුන්නා. 8 වසරෙත් තියෙනවා සමීකරණ පාඩමක්. ඔයගොල්ලන්ට සමීකරණ පාඩම අමාරු නම් මේ ගාන බලන්න. ඒ වගේම අර 8 වසරට එහෙම සමීකරණ විසඳීම පාඩම බලන්න ලස්සනට ඒක කියලා දෙනවා. බොහොම සරලවම. හරිනේ? right. ඊළඟට මෙන්න මේ රූපය බලන්න. අපිට කියනවා x ලගේ සොයන්න. බලන්න මේ රේඛා දෙක මේ විදිහට දික් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ x කෝණයට සමාන කෝණයක් තියෙනවා. මොන කෝණද ඒවට කියන්නේ? මොන කෝණද කියන්නේ? ප්‍රතිමුඛ කෝණ තියෙනවානේ. එහෙනම් මේක x නම් මෙන්න මේ කෝණයත් x වෙනවානේ. ඒ කෝණයත් x වෙනවා නේද? ඒ වගේම මේ පාද දෙක සමානයිනේ. මේ පාද දෙක සමානින්ද මේ කොණයත් x වෙනවා. මම රවුම් කරේ ඒක දීලා තිබ්බේ නැහැ මම දාගත්ත එකක්. නැත්නම් වෙන වර්ණයක් පාවිච්චි කරන්න. දැන් අපිට ඔන්න සමීකරණයක් ලියන්න අවශ්‍ය පුළුවන් නේ. මේ ත්‍රිකෝණයේ කෝණ තුනට අපි දන්නවා එකතු කරාම 180යි. එතකොට ඒ කියන්නේ x ධන x කියන්නේ 2x ධන 110යි. සමීකරණයක් ලියනවා 2x එකතු කිරීම 110 සමාන වෙන්න ඕනේ අංශක 180ට. ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ තුන එකතු කරාම අංශක 180යි. දැන් අපිට පුළුවන් 110 එහා පැත්තට අරන් ගිහිල්ලා සමීකරණය දැන් විසඳගෙන යන්න. අඩු කිරීම 110 වෙනවා. ධන 110 ඍණ 110 වෙනවා. එතකොට අපිට එනවා 2x සමානයි කියලා අංශක 70. දෙපැත්තම දෙකෙන් බෙදුවොත් x සමානයි අංශක 35. හරිනේ පහසුවෙන් උත්තරේ ගත්තා. ඊළඟට අපිට තියෙනවා මෙන්න මේ සමීකරණ විසඳන්න කියලා. ඉතින් මේ වගේ සමීකරණ දෙකක් විසඳන්න ආපුවාම මේවට කියනවා මොන සමීකරණ? සමගාමී සමීකරණ යුගල. ඉතින් අපි මේක විසඳන්න ඕනේ බලන්න සංගුණක සමානව තියෙන ඒවා තියෙනවා. මේක එක තියෙන්නේ මේක එක තියෙන්නේ නේ. මේක හැබැයි ඍණ 1යි ධන 1යි තියෙන්නේ සංගුණක දෙක.
එතකොට අපිට පුළුවන් ඍණ 1යි ධන 1යි එකතු කරොත් බිඳුව වෙලා යනවානේ. ඒ කියන්නේ ඍණවයි ධනවයි එකතු කරාම බිඳුව වෙලා යනවා. එහෙනම් අපිට මේ සමීකරණ දෙක එකතු කරන්න පුළුවන්. x ඍණ yට එකතු කරමු x ධන y. මේ පැත්තෙනුත් දෙකට එකතු කරමු 8ක්. මේ සමීකරණේ වම් පැත්තට වම් පැත්ත එකතු කරා දකුණු පැත්ත එකතු කරා සමාන ලකුණෙන් දකුණු පැත්තේ. අපිට පේනවා දැන් මේ ඍණ y ට ධන y කැපිලා ගියා. හරි ලේසි දැන්. x ධන x කියන්නේ 2යි x සමානයි 10යි. දෙපැත්තම දෙකෙන් බෙදුවොත් x සමානයි 5යි. දැන් ගාන ඉවර නැහැ. ඇයි හේතුව? මේක සමගාමී සමීකරණ යුගලක් විසඳනවා කියන්නේ x විතරක් හෙව්වට බෑ y හොයන්න. එහෙනම් අපි මේ පළවෙනි සමීකරණය ගන්නවා. පළවෙනි සමීකරණය නැවත ඕනනම් ලියා ගන්නවා. නැත්නම් දෙවෙනි සමීකරණය ලියාගෙන ගාන හදන්නත් පුළුවන්. හරි? අපි මම හිතන්නේ දෙවෙනි සමීකරණය එකට වඩා ලේසියිනේ. මොකද හේතුව මෙතන අඩු කිරීම ලකුණු මේකේ නෑනේ. එහෙනම් x ධන y සමානයි 8 කියන සමීකරණය නැවත ලියාගෙන ඒකේ අපි x තියෙන තැනට 5ක් ආදේශ කරනවා. මෙතනට 5ක් ආදේශ කරනවා. 5 ධන y සමානයි 8යි. එහෙනම් y සමානයි මේ ධන 5 එහා පැත්තට අරන් ගියාම ඍණ 5 වෙනවා. එතකොට y සමානයි කීයක් ලැබෙනවද? 8න් 5ක් අඩු කරාම 3. එතන අපි xy දෙකම හොයලා දෙන්න ඕනේ සමගාමී සමීකරණයක් විසඳනකොට. තේරුණාද? x හොයන්න ඕනේ y හොයන්න. මෙතන බලන්න ධන y ට ඍණ y කැපිලා යන්නේ එකතු කරොත්. නේද? හරි. හොඳයි දරුවනේ ඊළඟට අපිට තියෙන්නේ 13 වෙනි ගාන. ඒකට කව කට්ටක් පැන්සලක් මේ විදිහට කව කට්ටක් පැන්සල දාලා අඩි කෝඩුවක් මාර්ගෙන ඉන්න ඕනේ. අංශක 30ක කෝණයක් නිර්මාණය කරන්න. හරිම පහසුයි. අංශක 30ක කෝණයක් නිර්මාණය කරන්න නම් අංශක 60ක කෝණයක් නිර්මාණය කරගෙන ඒක සමච්ඡේදනය කරාම ඒ කියන්නේ දෙකට බෙදා ගත්තාම 30ක් නිර්මාණය. එවනම් මොකද කරන්න ඕනේ? අපි කරන්න ඕනේ මේ වගේ දිග රේඛාවක් ඇඳගෙන එතනින් මෙන්න මෙතන ඉඳලා අංශක 60 කෝණයක් නිර්මාණය කරනවා. සමපාද ත්‍රිකෝණයක කෝණයක් අංශක 60යි නේද? එහෙනම් අපි මෙතනත් එම දැනුම පාවිච්චි කරමු. කව කට්ටේ තුඩ මෙතනට තියලා අපි කව කට්ටට යම් අරයක් අරගෙන කැමති අරයක් අපි මෙන්න මේ විදිහට ඡාපයක් ගන්නවා. ඊට පස්සේ ඡාපේ ගහලා ඉවරලා මේ අරය වෙනස් කරන්නේ නැතුව නැවත මෙතන ඉඳලා මෙන්න මේ විදිහට ඡාපයක් ගන්නවා. දැන් බලන්න මේ දුරයි මේ දුරවල් තුනම සමාන නම් අපි ආකරොත් හැදෙන්න ඕනේ සමපාද ත්‍රිකෝණය. ඒකින්ද මෙන්න මේ අපි දැන් මෙතනනේ පාවිච්චි කරේ. මෙන්න මේ P වලදීනේ අපි දැන් අංශක 60 කෝණය නිර්මාණය කරේ. දැන් මම මේ රේඛාව මෙහෙම යා කරන්න අවශ්‍ය වෙන්නේ 60 රේඛාව. මොකද මට මේක සමච්ඡේදනය කරලා 30නේ ඕනේ. එහෙනම් මම නැවත මේ ඡාපය ගහන්න ඕනේ. මට පුළුවන් මෙන්න මේ ලක්ෂයයි උදව් කරගෙන මේ කෝණ කෑල්ල සමච්ඡේදනය කරන්න. දැන් කව කට්ටේ ආරය අඩු වැඩි කරගත්තර කමන්නේ මේ ගත්තු ඡාපේ ගහන්න ගත්තු ආරය වෙනස් කරගත්තර කමන්නේ වෙනස් කරගෙන හරි ඒ ආරේ මාරගෙන මෙන්න මෙතන ඉඳලා මෙහෙම ඡාපෙකුයි මෙන්න මෙතන ඉඳලා මෙන්න මෙහෙම ඡාපෙකුයි ගහලා කැපෙන්න ගහලා අපි මේ කෝණය සමච්ඡේදනය කරගමු. දැන් අපිට පුළුවනි මේක යා කරගන්න මේ ලක්ෂයට පැන්සල් තියලා අඩි කෝදුව හේතු කරලා මෙතනට අපි දැන් මේ P හරහා යන විදිහ අඳින්න ඕනේ. නැවත අපි මෙතනට අඩි පැන්සල තියලා අපි ඊට පස්සේ මේ රේඛාව මෙහෙම හරියටම යා කරගන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ කෝණමානය තියලා බැලුවොත් මේ කෝණය හරියටම අංශක කීයක් එයිද? මේ කෝණය හරියටම අංශක 30ක් එයි. හරිනේ? කොනමානෙ කියලා බැලුවොත්. මෙතනත් මේ පැත්තෙනුත් 30ක් හැදෙනවා. මේ පැත්තෙනුත් 30ක් හැදෙනවා. ඊළඟ බලන්න සංඛ්‍යාපාද ගානක් අඩු කරන්න තියෙනවා. සාමාන්‍ය සංඛ්‍යාපාදවල දෙකේ පාදයේ සංඛ්‍යාවල තියෙන්න පුළුවන් ඉලක්කම් දෙක බිංදුව සහ එක විතරනේ. එහෙමනම් අපි දැන් අඩු කරමු. එකෙන් එකක් අඩු කරන්න එකෙන් එකක් අඩු කරාම කීයද? බිංදුවයි.
එකෙන් එකක් අඩු කරාම බිඳුවයි. දැන් බිඳුවෙන් එකක් අඩු කරන්න බෑ. මේක දෙකේ පාදේ ගානක්. එහෙනම් අපි ගන්න ඕනේ දෙකේ. මෙහෙන් ගොඩක් ගන්න ඕනේ. එතකොට මෙහෙන් ගොඩක් එනවා කියන්නේ දෙකේ ගොඩක් තමයි ගන්න ඕනේ. එතකොට මෙතනින් ගන්න නැත්නම් දැන් මේ මෙතනින් තමයි ගන්න වෙන්නේ. ඔන්න මෙතනින් දෙකේ ගොඩක් මේක ගන්නවා මෙතන දෙනකොට දෙකේ ගොඩක් එනවා. එතකොට මෙතන දෙකයිනේ දැන්. ඒ දෙකෙන් එකක් තමයි මේකට ගන්නෙ. එතකොට මේකට එනකොට දෙකේ ගොඩක් එනවා. එහෙනම් බිඳුවෙන් එකක් බෑ මෙහෙන් එකක් ගත්තාම ඒ කියන්නේ දෙකේ ගොඩක් ගන්නෙ. දැන් දෙකෙන් එකක් අඩු කරාම 1යි. දැන් මෙතන තියෙන කීයද? 1. මොකද හේතුව මෙතන මේක මෙතනට ආපුවම දෙකක් වුණා. ඒ දෙකෙන් එකක් තමයි මේ පැත්තට ගත්තේ. එතන එකෙන් එකක් බිඳුවයි. මෙතන දැන් බිඳුවයි තියෙන එක ගත්තනේ අපි. හරිනේ? right. දෙකේ පාදේ සංඛ්‍යා මතක තියාගන්න. දැන් 10 පාදේ සංඛ්‍යාවල නම් මේ වගේ තැන්වල ඉතුරු වෙන්නේ 9නේ. තේරුණාද? 4 පාදේ සංඛ්‍යාවල නම් මේ වගේ තැන්වල දැන් මෙහෙන් ගත්තාම මේ වගේ තැන්වල ඉතුරු වෙන්නේ 3. දෙකේ පාදේ සංඛ්‍යාවල මෙහෙන් ගොඩක් ගත්තා කියන්නේ මේ වගේ තැන්වල ඉතුරු වෙන්නේ 1. ඊළඟට මේ ගාන අල්ලන්න තියෙන්නේ නේ. ඒ කියන්නේ ಗುಣ කිරීම වගේ තමයි. එතකොට අපි මේක ඉස්සෙල්ලාම විෂම භාග කරගන්න. 5 යටට දාගෙන විෂම භාග කරොත් කොහොමද එන්නේ? 5 1 5යි 5යි 5 1 5යි ඒ පහට මේ 4 එකතු කරන්න. 5 1 5යි 4යි එකතු පහට 4ක් එකතු කරාම 9. 5 1 5යි ඒ පහට 4ක් එකතු කරාම 9. ඊළඟට අල්ලන්න. 9න් 5. දැන් ළමයි ගොඩක් ළමයි පුරුදු වෙලා තියෙනවා මේ අල්ලන්නට දැන් මෙතන මේ වෙනකොට ಗುಣ කිරීම ලකුණු දාලා. මම නම් ඒකට කැමතිම නෑ. ඒගොල්ලන්ට එනම් මෙතන අල්ලන්න දාන්න නැතුව ಗುಣ කිරීමම දාලා දෙන්න තිබ්බන්නේ. ඒකින්ද අපි මේ ಗುಣ කිරීමේදී කරන කාර්යයන්ම අපිට මෙතනදි කපන්නේ කැපෙනේව හරේ ළවේ කැපෙනේව කපා ගත්ත හැකි. මේ 5ට මේ 5 කැපෙනවා. මේ 9ට මේ 9ත් කැපෙනවා. එතකොට එක්වරක් එක 1යි එක්වරක් එක 1යි. උත්තර එන්නේ එක බෙදීම 1යි. ඒ කියන්නේ 1යි. හරිනේ? 15යි ගණන් නේද? බලන්න. අපි බලමු තව ගණන් දෙකක්. 16 වෙනි ගාන. රුපියල් 3000ක් වටිනා භාණ්ඩයක් පළුදු වීම නිසා දැන් වටිනාකම 3000යි. මේක පළුදු වීම නිසා රුපියල් 2550ට විකුණුවාලු. පොඩක් පළුදුන හින්දා පොඩක් අඩු කරලා දුන්නා. නම් භාණ්ඩයේ විකිණීමෙන් ලද අලාභයේ ප්‍රතිශතය හොයන්නලු. අලාභයේ ප්‍රතිශතය හොයන්න නම් අපි ඉස්සෙල්ලා අලාභය හොයාගෙන ඉන්න ඕනේ. මේක අලාභය කීයද? 3000න් 2550ක් මොකද කරන්න ඕනේ? 3000න් 2550ක් අඩු කරන්න නේ. ඒ අඩු කරලානේ විකුණන්නේ. ඒකනේ අලාභය කියන්නේ. 10න් 5ක් 5යි 9න් 5ක් 4යි රුපියල් 450ක අලාභයක් තියෙනවා. එහෙනම් ළමයි අලාභයේ ප්‍රතිශතය හොයන්න ඕනේ. මොන ප්‍රතිශතයක් හෙව්වත් අපි මොකද කරන්න ඕනේ? භාගයක් ලියාගෙන මේක 100%න් ගුණ කරන්න ඕනේ. භාගයක් ලියාගෙන 100%න් ගුණ කරන්න. මොකද්ද මේ භාගය? අනිවාර්යෙන් උඩට ගන්න ඕනේ අලාභය. අල්පද හොයන්න යන්නේ අලාභයේ ප්‍රතිශතයනේ. එහෙනම් උඩට අලාභය අපි මෙතන අලාභය හොයලා තියෙනවා 450. යටට ගන්නෙ මොකද්ද? යටට ගන්න ඕනේ අනිවාර්යෙන් ගත් මිල. විකුණුම් මිල නෙමෙයි. ගත් මිල. ගත් මිල 5000යි. 3000යි. නේ? ගත් මිල 3000යි. එහෙනම් අපි 3000 තමයි යටට ගන්න ඕනේ. එතකොට අපි අරගෙන වික්කා. එහෙම නැත්නම් නිෂ්පාදනය කරලා විකුණනවානේ. නිෂ්පාදනය කරලා වික්කොත් නිෂ්පාදන මිල තමයි යටට ගන්න ඕනේ. අරගෙන වික්කොත් ගැනුම් මිල තමයි යටට ගන්න ඕනේ. හරිනේ? දැන් කොහොමරි මෙතන බිංදු දෙකක් තියෙනවා. මෙතනත් එක බිංදුවක් කැපෙනවා. එතකොට 45 3ෙන් බෙදුවාම 115. right? ඊළඟ 17. ax අඩු කිරීම 8යි ධන 3යි x ඍණ 27. සාධක සොයන්න. අපි කරන්න ඕනේ මොකද්ද? පද 4ක් තියෙන ඒ වෙලේ සාධක හොයන්න කිව්වොත් පද දෙකෙන් දෙකට පොදු සාධක එළියට ගන්න. බලන්න මේ දෙකේ මොකද්ද පොදු? ax ඍණ 8යි මොකද්ද පොදු? ඒ අකුරු පොදු වෙන්නේ. ඒ අකුරු එළියට ගන්න.
එතකොට එනවා මෙතනින් a අකුර එළියට ගත්තාම x. ඒ x වලින් ගුණ කළාම ax. ඊළඟට මෙතනින් a අකුරක් එළියට ගත්තාම එන්නේ 8. ඊළඟ එකක් පොදු සාධකයේ එළියට ගත්තට පස්සේ මේ වරහන් ඇතුලේ අනිවාර්යෙන් x ඍණාට එන්න ඕනේ. මේ වරහන් ඇතුලේ x ඍණාට එන්න ඕනේ. එහෙනම් එළියට ගන්න ඕනේ කීයද? ධන 3. ධන 3 එළියට ගත්තාම මෙතනට එනවා x. ධන 3 එළියට ගත්තාම මෙතනට එනවා 3 අර 8 නේ 24. 8. හරිනේ? x ඍණාට දැන් වරහන් දෙක සමාන වුණා. ඊට පස්සේ මේ වරහන පොදුයි අපි x ඍණ 8 කියන සාධකයේ එළියට ගන්නවා. එළියට ගත්තාම මෙතනින් ඉතුරු වෙන්නේ a. මෙතනින් x ඍණ 8 එළියට ගත්තාම මෙතනින් ඉතුරු වෙන්නේ ධන 3යි. මේ වගේ අභ්‍යාස මාලාවේ ගොඩක් ගණන් තිබ්බා. බලන්න ඔයගොල්ලන්ගේ ප්‍රශ්න පත්‍රවල ඒ වගේ පොඩි පොඩි ගණන් තමයි ලැබෙන්නේ. හරියට ඉගෙන ගත්තයි කියන්නේ ප්‍රශ්න පත්‍රයට උත්තරේ දෙන එක easy. ඊළඟට ළමයි 18 වෙනි ප්‍රශ්නේ. 15 19 23 27 මෙන්න මේ කියන සංඛ්‍යා රටාවේ පොදු පදේ හොයන්නලු. පොදු පදේ tn හොයන්න. එතකොට කොහොමද ඔයගොල්ලෝ ඉගෙන ගත්තා මතක නම් tn හොයන්න මොකද කරන්නේ? අපි බලනවා මේ සංඛ්‍යා රටාව මොන වගේද? 15 19 හතරක් එකතු වෙලා තව හතරක් එකතු වෙලා 19ට 4ක් 23යි 23ට 4ක් 27යි. ඒ කියන්නේ මේ වලේ මෙන්න මේ පරතරය අපි හොයාගන්න. මේකෙත් 4යි මේකෙත් 4යි නේද? මේකෙත් 4යි නේ. මෙන්න මේ පරතරය තමයි අපි උදව් කරගන්නේ පොදු පදේ හොයන්න. අපි එමුනම් බලනවා පළවෙනි පදේ හොයන්න හතර වරක් චක්‍රය තමයි පාවිච්චි කරන්නේ. පළවෙනි පදේ හොයන්න හතර වරක් එකට තව කීයක් එකතු වෙන්න ඕනේද? හතර වරක් එක 4ට 15 වෙන්න නම් තව එකතු වෙන්න ඕනේ කීයද? හතරක් එක 4යි 4ට 11ක් එකතු වුනහම තමයි 15 හැදෙන්නේ. ඊළඟට දෙවෙනි පදේ හොයන්න හතර වරක් 2 පාවිච්චි කරනවා. හතර වරක් 2 8යි. 8ට කීයක් එකතු වුනහමද 19 හැදෙන්නේ. 8ට 11ක් එකතු වුනහමයි 19 හැදෙන්නේ. හතර වරක් 3ට බලන්න තුන්වෙනි පදේ ගන්න. හතර වරක් 3 12යි. 12ට තව 11ක් එකතු වුනාම නේද 23 හැදෙන්නේ. දැන් අපිට පොදු පදේ ලැබිලා. එහෙනම් මේ පළවෙනි පදේ, දෙවෙනි පදේ, තුන්වෙනි පදේ එහෙනම් පොදු පදේ මොකද්ද? 4න් ධන 11. 4න් ධන 11. දැන් ළමයි මේක මම ඔයගොල්ලන්ට දැන් ඊළඟ වීඩියෝවෙන් ඉදිරිපත් කරන්නේ මේකේ දෙක කොටස. ඉතින් එතනදී ලොකු ගාණක් තියෙනවා. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න මේ 18 වෙනි ගාණ. ඒ ලොකු ගානේ පොදු පදේම තැන් කිහිපයකම හොයන්න වෙනවා. ඒකින්ද මේ පොදු පදේ හොයපු හැටි හොඳට මතක තියාගන්න. ඊළඟට බලන්න මේ 19 වෙනි ප්‍රශ්නය කියන ලොකු සමීකරණයක් විසඳන්න තියෙනවා. ඇත්තටම මේක සුළු වරහන් තියෙනවා. සුළු වරහන් දෙකක්ම තියෙනවා. සංගල වරහනක් ඇතුලේ තමයි ඒවා තියෙන්නේ. මේ විදිහට තියෙනවා සමීකරණය. කලබල වෙන්න දෙයක් නැහැ. දැන් මේ වගේ තැන් බැලුවහම මේක ඉතින් තුනෙන් මේ වරහන් ඉවත් කරන්න දන්නවනේ. මේක මේ වරහන ඍණ දෙකෙන් ඉවත් කරන්න දන්නවනේ. මේ සංගල වරහන්ට එළියෙන් 6 තියෙනවානේ. අපි එමනම් ඔක්කොටම ඉස්සෙල්ලා මේ 6 එහා මෙතන ಗುಣ කිරීම 6ක් නේ තියෙන්නේ. 6 ಗುಣ කිරීම සංගල වරහන. එහෙනම් මේ ಗುಣ කිරීම 6 අපිට පුළුවන් එහා පැත්තට ගෙනියන්න බෙදීම 6 කියලා. ඒක අපි නැත්නම් දෙපැත්තම 6ෙන් බෙදනවා. ඔන්න මේම ලියන්න නැතුව මේ පැත්තත් 6ෙන් බෙදනවා මේ පැත්තත් 6ෙන් බෙදනවා. එතකොට බලන්න මොකක්ද ආවේ? මේ සංගල වරහන මෙතන හැමම ආවා. මේ පැත්ත 72 6ෙන් බෙදුවාම 12යි නේ 12යි. දැන් මේ සංගල වරහන ඇතුළ තමයි දැන් සුළු කරගන්න. මේ වරහන 3ෙන් ගුණ කරමු. 3x 3x වලින් 3 දෙකෙන් ගුණ කළාම ධන 6යි. ඍණ දෙකෙන් x ගුණ කළාම ඍණ 2x. ඍණ දෙකෙන් ඍණ 1 ගුණ කළාම ධන 2යි. ඉවරක් එක 2යි. ධන 2යි. ඊළඟට අපි සංගල වරහන ඇතුලේ දැන් සංගල වරහන ඇතුලේ මුකුත් තව වරහන් නැහැ. දැන් සංගල වරහන අවශ්‍යත් නැහැ. 3x වලින් 2x අඩු කළාම x ධන 6යි ධන 2යි එකතු කළාම ධන 8යි. සමානයි 12යි.
ඊට පස්සේ x සමානයි මේ ධන 8 එහා පැත්තට අරන් ගියා ඍණ 8යි. එතකොට x සමානයි කියලා එනවා 4ක්. පැහැදිලිද? තව එක ගානයි තියෙන්නේ. අපි බලමු ඒ ගානත් මම උඩ ගාන මකන්නම්. 20 වෙනි ගාන. 20 වෙනි ගානේ තියෙන්නේ 459.7 ගුණ කිරීම 3.51. ही संख्या आसन्न पूर्ण संख्याවට වටයා ही संख्या आसन्न पूर्ण संख्याවට වටයා ආසන්න පූර්ණ සංඛ්‍යාවට වටයා ප්‍රකාශනයේ අගය සොයන්න. ගොඩක් කාලෙකින් මම ගානක් බෝඩ් එකේ ලියනවා දැක්කනේ. ඕකම තමයි මම කරන්නේ. පෝස්ට් කරලා ඉවරලා ලියලා තමයි මම ආයේ ඔන් කරන්නේ. රයිට්. දැන් අපිට කියන්නේ මේ සංඛ්‍යා දෙක ගුණ කරලා එන උත්තරේ ගුණ කරලා ගන්න නැතුව ආසන්න පූර්ණ සංඛ්‍යාවට වටේලා තමයි ප්‍රකාශනයගේ හොයන්නේ. ඉතින් මේ වගේ ගණනුත් එනවා. හරිද? දැන් මට කියන්න මේ ඉස්සෙල්ලා කියන්නේ 459 එහෙම කිව්වොත් විතරයි වට යන්නේ. හරිද? 459.7 වැඩියෙන්ම ළඟ පූර්ණ සංඛ්‍යාව මොකක්ද? 459.7. එහෙනම් අපි වැඩිම ළඟම පූර්ණ සංඛ්‍යාව වෙන්නේ 460 නේද? 460 ළඟ 459ට නෙමෙයිනේ. 459.7 නේ තියෙන්නේ. 460. ඊළඟට 3.5යි 1 වැඩියෙන් ළඟ පූර්ණ සංඛ්‍යාව කීයද? 3ද 4ද? අතන 0.5යි 1ක් තියෙනවා. එහෙනම් අර පැත්තටයි බර දකුණු පැත්තටයි බර 4. තේරුණා? 3.5යි 1 වැටෙවුවාම ආසන්න පූර්ණ සංඛ්‍යාවට එන්නේ 4 3 නෙමෙයි. මෙතන 3.4යි 9 තිබ්බනම් අන්න 3. නේද? මැදට මෙහාන ඉන්නේ තියෙන්නේ. 3.5යි 1 තිබ්බෙන්න 4 ගන්න ඕනේ. ඉතින් 4 බින්දුවයි 4ක් 24යි 2ක් ඉතිරි 4 4 16 2යි 18. 1840ක් එනවා ප්‍රකාශනයේ අගය. දැන් ඔයගලන්ට ඕන නම් දැන් නිකන් මේ ඉන්නේ හෙදර මේ දෙක ಗುಣ කරන්න. ඔය තියෙන එකම ಗುಣ කරන්න. ಗುಣ කරලා බලන්න උත්තරේ කීයද කියලා. අපි වටේලා උත්තරේට ඉතාමත්ම ආසන්නම උත්තරයක්. ඔයගලන්ට ඒ නිවැරදිම උත්තරේ එන්නේ මේක ආසන්න උත්තරේ. හොඳේ? රයිට්. මේ ගානට ආසන්න උත්තරයක් ඔයගලන්ට ලැබෙයි. මේ දෙක ಗುಣ කරන්නේ කොහොමද? ඒකත් පොඩ්ඩක් මතක් කරගන්න. අපි දශම අමතක කරනවා චුට්ටකට. 4597 351කින් ಗುಣ කරන්න පුළුවන් නේ ඔයගලන්ට. 4597 351කින් ಗುಣ කරලා මෙතන දශම ස්ථානයේ මෙතන දශම ස්ථාන දෙකයි. ඔක්කොම දශම ස්ථාන තුනක් උත්තරේට එච්චරයි. රයිට්. එහෙමනම් ළමයි අද ගණන් 20ක් හැදුවා. මේ ඇවිල්ලා එක කොටසේ ගණන් 20. ඔයගලන්ට මේකට හම්බ වෙනවා ලකුණු දෙකේව 20ක්. ලකුණු 40ක්. එතකොට මේකේ දෙක කොටසට ලකුණු 60ක් තියෙනවා. ඒ ලකුණු 60 දෙන්නේ මෙහෙමයි. ඒකේ පළවෙනි ප්‍රශ්නය අනිවාර්ය ප්‍රශ්නයක්. ඒකට ලකුණු 16ක් හම්බ වෙනවා. ඊළඟට තව ප්‍රශ්න 4කට උත්තර දෙන්න ඕනේ. ආයේ ලකුණු 11 ප්‍රශ්න 4කට උත්තර දෙන්න ඕනේ. එතන මෙතනින් 44යි මේ 16 44ට 16ක් එකතු වුණාම 60යි. ඒ ලකුණු 60 හැදෙන්නේ එහෙම. හරිද? අපි මේ වගේ ප්‍රශ්න පත්‍රයක් අපි ඊළඟ දවසේ සාකච්ඡා කරනවා. මේ නොබෝ දිනකින් මම මේ වීඩියෝ එකක් දානවා. ඉතින් ඕගොල්ලන්ට තියෙනවා ලොකු වගකීමක්. මොකද්ද? ඕගොල්ලන්ගේ මිතුරියන්ට පාසලේ මිතුරියන්ට මගේ YouTube channel එකේ link එක ඒගොල්ලන්ට ලබා දෙන්න. ඕගොල්ලෝ වගේම ඒ ඇත් ඉගෙන ගන්න ඕනේ. ඕගොල්ලොත් කම්මැලි නැතුව මගේ දැන් වීඩියෝ මම හිතන්නේ මේ 12 13ක් විතර දාලා දිනවනේ. 9 වසරට. ඉතින් ඒව විතරක් නෙමෙයි ඕගොල්ලන්ට දැන් මම 8 වසරටත් ප්‍රශ්න පත්‍රයක් දාලා ඉවරයි. 1 2 කොටස් දෙකම පළාත් පේපර් එකක් 7 වසරටත් දැම්මා. ඉතින් ඒවා ඔයගොල්ලෝ තාම මේ 7-8 පාස් වෙලා ආවයි කියලා 9ට ඒවා නොබලා ඉන්න එපා. මේ ප්‍රශ්න පත්‍රات බලන්න. හරිද? ඉගෙන ගන්න ඕනේ ඕගොල්ලෝනේ. නේද? ගන්නන එක මම කරන්නේ. ඉතින් මේවා හොඳට හිතට ගන්න අපි ආදරෙන් කියන්නේ
ඔගොල්ලෝ ඉගෙන ගන්න ගත්තාම තමයි අපිට සන්තෝෂ ලැබෙන්නේ නේ සන්තෝෂ අතුට වෙන්නේ. ඒකින්ද සියලු දෙනාම හොඳින් ඉගෙන ගන්න. එහෙමනම් මම අද දවසේ ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා. සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් ඒ වගේ මාගේ සිසිර ඇකඩමි YouTube এডুকেෂන් channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. කරපු නැති ළමයි හරි. එහෙනම් ආයිබෝවන්.